හැමෝටම ආයුබෝවන් අද අපේ ආඩිනෝ 4 වෙනි පාඩම. ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා නයිට් රයිඩර් කාර් එකේ LED පැටර්න් එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක මම අද ගෙනහල්ලා තිනවා. ඒත් එක්කම ඔයාලට මම කියා දෙනවා ඒකත් එක්ක for loop එකක් අපි ලියන්නේ කොහොමද, ඒ වගේම variable එකක් create කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා තාම මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, ඒ වගේම පහල තියෙන bell icon එක click කරන්න. එතකොට මම දාන video ඔයාලට ඉක්මනින්ම ගෙන ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව යන් අපේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න. Hari, abidan balam make a breadboard data connect karagani kohomad kiyala. Itin breadboard ekek connection thiyenedi man walata kalin video wala man kiya dila athi. Itin menna me vidhi LED wala danagre rinagre mataka thiyagena menna me breadboard ekek connection walata api menna me sambandha karana. Oke, palawena LED eka. Dewena LED eka. Thunawena LED eka. Hatarawena LED eka. Ini mana jump wire itu kan main media sambandha karna. Breadboard itu jump wire itu kan main media dengan sambandha karna orang balangan bawa. Itu pasti api Arduino board dekat ini sambandkan. Ini Arduino board dekat mau mainnya. Pada ini pinnya kena, high ini pinnya kita kan tamai. Mau ini kita connect kerana pada ini pinnya kena, mainnya high ini pinnya kita kan. Ini pada ini LED dekat mau connect kerana mainnya mau. Arduino board dekat pada ini kita connect kerana. Itu pasti. Ini dampar dekat api dewa ini kita sudu pada wire dekat rumah ini kita. Pasti ini demuru pada wairaga atau ini kada atau pada wairaga pasti ini kada ini wairaga ini air ini kada ini akan ikan hari dengan api dana akredit ke sambandha kerang ini kada dengan api dana api rina akredit sambandha kerang jadi ini kama main main video ke sambandha kerang main meten ta ngerina kami kelainnya aku dia sambandha kelade ini jadi Neka mang Arduino board ini ground dekat sambandha kanu mana ini. Amno acara apa connection sambandha kerangan itu ini Arduino board dekat tekka. Yang kami baru make ada dar programming liyan kok mau dikial. Anmagi istilah video ini kaya dulu setup function ini kaya loop function ini kaya ini muka dikiala. Itu setup function ini apa kerana nona kami orang hari initialize kerangan nona dewal tekka Arduino board dekat kaya nona. Itu mang palingnya pinnya kita highnya pinnya kita ko LED dekat connect kara. ඉතින් ඒ ටික මෙතනින් දැන් අපි ඔන් කර ගන්න ඕනේ. ඒ හින්දා මෙතනින් මම මෙහෙම ටයිප් කරනවා pin mod මේ පළවෙනි pin එක. ඒක output එකක් කියලා. bracket එක දැම්මා, semicolon එක දැම්මා. ආයෙත් කියනවා මගේ දෙවෙනි pin එක pin mod දෙවෙනි pin එක ඒකත් output එකක් කියලා. ඉතින් මම මේක මෙන්න මේ විදිහට කොපි කර ගන්නවා. මෙතන අපි pin වල numbers ටික වෙනස් කරනවා. මෙතන අපි 3 වෙනි pin එක, මෙතන 4 වෙනි pin එක, මෙතන 5 වෙනි pin එක, මෙතන මෙතන 6 වෙනි pin එක. ඉතින් අපිට initialize කර ගන්න ඕන දේවල් ටික මෙන්න මෙතන අපි ලිව්වා. දැන් අපි යනවා loop function එකට. ඒකට යනවා මම මෙන්න මෙතනට. මෙතන ගිහිල්ලා අපි ලියන්න ඕන අපේ LED එක පත්තු වෙනකොටම ඊළඟ එක නිවෙන්න ඕනේ ඊළඟ LED එක පත් වෙනකොටම ඊළඟ LED එක නිවෙනවා නයිට් රයිඩර් පැටර්න් එක කියන්නේ යන්නේ ඒ විදිහට ඉතින් මම මෙතන මෙහෙම ලියනවා අපි ඒක අවුට්පුට් එකක් කියලා ගන්නවා පළවෙනි LED එක ඒක මම ලියන්නේ මෙන්න මෙහෙමයි digital write අපි පළවෙනි pin එක එතන අපි පළවෙනි LED එක ඒක high වෙනවා
ඊට මෙතනින් මම දෙනවා delay එක delay මම මෙතන දෙනවා 200 ඊට පස්සේ දැන් මෙතන ලියලා තියෙන පළවෙනි ලයිට් එක පත් වෙන්න කියලා ඊට පස්සේ ඒක පත් වුණාන් පස්සේ ඒක දැන් අපි ලියන්න ඕන නිවෙන්නත් කියලා ලියන්නත් ඕන ඒක මම ආයේ ඒක ලියනවා මෙන්න මෙහෙම digital write අපේ පළවෙනි ලයිට් එක ලෝ වෙන්න කියලා ඊට පස්සේ අපි ලියන්න ඕන පළවෙනි ලයිට් එක ලෝ වෙච්ච ගමන් දෙවෙනි ලයිට් එක පත් වෙන්න කියලා. ඉතින් මම ඒක මෙන්න මෙහෙම ලියනවා. Digital right. ඒ දෙවෙනි pin එක. එතන අපි දෙවෙනි LED එක ඒක high වෙන්න කියලා. ඊට පස්සේ මම ඒකට කියනවා delay එකක් දෙනවා. 200ක් pin. ඊට පස්සේ මම ආයෙත් කියනවා ඒකත් නිවෙන්න කියලා. දෙවෙනි එක ලෝ වෙන්න කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ මෙතන ඉඳන් මෙතනට මෙන්න මේ රටාවක් යන්නේ කියලා. රටාවක් යනවා මෙන්න මෙතන වැලියු එක වෙනස් වීමක් තමයි වෙන්නේ. ඉතින් මම මේක මේ විදිහට කොපියක් දාගන්න මෙන්න මෙහෙම. ඊට පස්සේ ආයි paste කරනවා මෙතනට. ඉතින් මෙතන අපිට තියෙන්නේ ඊළඟ pin එක මොකක්ද කියලා වෙනස් කරන එක විතරයි. ඉතින් මෙතන මම 3 වෙනි එක කියලා දාගන්නවා. ඊළඟට 4 වෙනි pin එක කියලා දාගන්නවා. දැන් මම ආයෙත් මෙතනට පේස් කරගන්නවා කලින් එකම මෙතන දාන්න අපේ පස්වෙනි ලයිට් එක පස්වෙනි ලයිට් එක ඔෆ් වෙච්ච ගමන්ම 6 වෙනි ලයිට් එක පත් වෙන්න ඕන ඉතින් දැන් මම මේ ලියලා තියෙන එක පාරක් එක පැටර්න් එක ගිහිල්ලා එන්න මෙතන නම් මේ පල්ලයට එක පාරක් මේ පැටර්න් එක ගිහිල්ලා එන්න තමයි මම ලියලා තියෙන්නේ එන එක පැත්තකට යනවා. දැන් මේ ගිය පැත්ත අනිත් පැත්තට ආයි එනකොට ආයි මේකේ විරුද්ධ පැත්ත ලියන්න ඕනේ. ඒ කියන්නේ පළවෙනි ලයිට් එක පත් වෙලා දෙවෙනි ලයිට් එක පත් වෙනවා වගේම ඊළඟට මම ලියන්න ඕනේ දෙවෙනි ලයිට් එක පත් වෙලා ඉවරෙච්ච ගමන් පළවෙනි ලයිට් එකට එන්න කියලා. ඒ කියන්නේ අපේ 6 වෙනි ලයිට් එක පත් වෙච්ච ගමන් ඊළඟට එන්න ඕනේ අපේ 5 වෙනි ලයිට් එකට එන්න කියලා. මෙන්න මේ ලයිට් එක පත් වෙන මේ ලයිට් එක පත් වෙලා ඉවරෙච්ච ගමන් මේ ලයිට් එක පත් වෙනවා. ඉතින් මම ඒක දැන් මෙන්න මෙහෙම ලියනවා. ඒකත් අර විදිහමයි. ඒකත් මෙතනින් මම ලියන්න ඒකත් අර වගේ paste කරගන්නවා මෙතන අපිට ලියන්න ඕනේ අපේ පස්වෙනි ලයිට් එක කියලා. ඒ කියන්නේ ඊළඟට පස්වෙනි ලයිට් එක පත් වෙන්නේ කියලා. මෙතන ලියන්නේ අපේ හතරවෙනි ලයිට් එක පත් වෙන්නේ කියලා. ආයෙත් මම මේක paste කරගන්නවා. හතරවෙනි ලයිට් එක පත් වෙනන් පස්සේ ඊළඟට අපි කියන්නේ තුන්වෙනි ලයිට් එක පත් වෙන්නේ කියලා. ඊට පස්සේ කියනවා දෙවෙනි ලයිට් එක පත් වෙන්නේ කියලා. ආයෙත් ඊට පස්සේ මේ පළවෙනි ලයිට් එක විතර පත් වෙන්නේ මෙන්න මෙතන මම ඔබ කියමු මෙන්න මේ ලයිට් එක. ඉතින් ඔන්න ඔච්චරයි LED night ride pattern එකේ අපිට කරන්න තියෙන්නේ. ඉතින් අපි මේක බලමු verify කරගෙන. compare stage නා දැන් හරි done complete. code එකේ මොකද ප්‍රශ්නයක් නැහැ. ඔයාලා බලාගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් දැන් අපි මේක upload කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි මට දැන් ඕන මෙන්න මේ LED pattern එකේ speed එක වෙනස් කරගන්න. ඉතින් මම මෙන්න මේ delay කියන තැනට යනවා. මෙතනට ගිහිල්ලා මම 100 දානවා. ඉතින් මම මෙන්න මෙතනටත් ගිහිල්ලා 100 දානවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ 100 දාන්න ගියන් පස්සේ හැම තැනටම මෙන්න මේ අපි 100 කියන එක add කරන්න යනවා මේ delay කියන හැම තැනකටම. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අපි භාවිතා කරන්නේ variable එක.
ඉතින් වේරියබල් එකක් වුණා වේරියබල් එකේ අදහස තමයි වේරියබල් එකකින් කරන්න පුළුවන් අපිට මොනවා හරි data එකක් store කරලා තියන්න පුළුවන්. ඉතින් වේරියබල් type වර්ග තියෙන එක එක ඒවා මම ඉතින් අද භාවිත කරන්න මෙතනට integer කියන වේරියබල් type. ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් කියන වේරියබල් එක. ඉතින් වේරියබල් එකේ පූර්ණ සංඛ්‍යාවට අයිති වෙනවා බිංදුව අයිති වෙනවා ධන සංඛ්‍යාව අයිති වෙනවා ඍණ සංඛ්‍යාව අයිති වෙනවා. ඉතින් මම මෙන්න මෙතන ඒක define කරන්නම් මෙන්න මෙහෙම int කියලා දානවා. ඒ කියන්නේ integer කියන එක. ඊට පස්සේ මෙතන දානවා variable name එක t කියලා මම ගන්නවා. ඊට පස්සේ t සමාන කරනවා මම මෙතන 100 නේ දැම්මේ. ඒ කියන්නේ 100ට සමාන කරනවා මෙතන. 100ට සමාන කරලා semicolon එක දානවා. ඉතින් මේ කියලා දෙන්නේ මෙන්න මේ variable name එක 100ට සමානයි. ඉතින් මම දැන් කරන්නේ මෙන්න මේ delay එක 100 නේ දාලා තියෙන්නේ. ඒ කියන්නේ පල්ලෙහා තියෙන 200 මම දැන් 100 කරලා මෙතන වෙනස් කරා. ඉතින් ඒ වෙනුවට අපිට යොදන්න පුළුවන් මෙන්න මේ t කියන එක. ඉතින් මම මෙන්න මේ t කියන එක copy කරලා මෙන්න මේ හැම තැනටම හැම delay එකකටම t කියන variable එක දාගෙන යනවා. මේ හැම delay එකකටම මෙන්න මේ විදිහට t කියන එක දාගෙන යනවා. හරි අපි ඔක්කොම එහෙම t කියලා add කරා. ඉතින් 100ට මම ඒක හදලා තියෙන්නේ. ඒ කියන්නේ t කියන time එක 100ට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේක දැන් අපි upload කරලා බලමු. හරි ඔයාලට පේනවාද දැන් මේකේ speed එක ටිකක් වැඩි මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් අපි දැන් මේක ආයි පොඩ්ඩක් අඩු කරලා බලමු. මෙතන මම 50 කියලා දාන්න අපේ time එක. ඉතින් මේ 50 කියලා මෙතන ඇඩ් කරන හැමසෙම මේ t කියන හැම තැනටම ඒ කියන්නේ හැම delay එකටම මෙන්න මේ 50 කියන එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් අපි ඒකත් upload කරලා බලමු. දැන් ඔයාලට පේනවා ඉතින් මේක speed එක ගොඩක්ම වැඩි මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි variable එකක් create කරලා variable එකක් ඇඩ් කරන්නේ මෙන්න මේකට. ඉතින් ඔයාලා ඒක අද දැක්කා. ඉතින් මම දැන් කියා දෙන්නම් කොහොමද අපි for loop එකක් ලියන්නේ කියලා. ඉතින් ඊට කලින් මම ඔයාලට කියන්නම් මෙන්න මෙතන ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට සංඛ්‍යාව වෙනස් වෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතනට එකක් එකතු වෙලා දෙක වෙනවා. මෙතනට එකක් එකතු වෙලා ආයෙ තුන වෙනවා. මෙතනට එකක් එකතු වෙලා හතර වෙනවා. මෙන්න මේ විදිහට මෙන්න මේක එක දිගටම වැඩි වීමක් වෙනවා. ඉතින් මේ වගේ එකකට තමයි අපි for loop එකක් භාවිත කරන්නේ. ඉතින් මම අද මේකත් එක්කම කියා දෙන්න for loop එකක් ලියන හැටි. ඉතින් අපි දැන් යන for loop එකක් ලියන හැටි කොහොමද කියලා බලන්න. හරි අපි දැන් බලමු for loop එක ලියන්නේ කොහොමද කියලා. මේ තියෙන මගේ ඉස්සෙල් ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මම මෙතන අලුත් ප්‍රෝග්‍රෑම් එකක් ගත්තා. ඔයාලට මේ දෙකේ වෙනස හඳුනා දෙන ගමන් කියා දෙන්න. ඉතින් මම මෙන්න මෙතන ඉනිෂියලයිස් කරගත්ත පින් ටික ඒ විදිහටම කොපි එකක් අරගෙන මේක ප්‍රෝග්‍රෑම් එකෙත් මෙතනට පේස්ට් කරගන්නවා. ඊට පස්සේ අපි යනවා loop කියන ෆන්ක්ෂන් එකේ for loop එක ලියන්න පටන් ගන්න. ඉතින් මම මෙතන for loop එක මෙහෙම පටන් ගන්නවා. ඕ බකට් එක දැම්මා. මෙතන අපි integer වර්ග variable එකක් create කරගන්න ඕන මුලින්ම. මේක මම මෙහෙම ලියනවා. int මම x කියලා ගන්න. x අපි සමාන කරනවා මෙන්න මෙතන තියෙන එකට. ඒ කියන්නේ අපි පළවෙනි පින් එක හින්දා මම මෙතන සමාන කරනවා එකට. ඊට පස්සේ අපි පින් ගන්න බලනවා. පින් අපේ 6ක් තියෙනවා. ඉතින් මම මෙතන ලියනවා x කුඩායි 7ට වඩා කියලා. ඊට පස්සේ අපි බලමු කීයද මේක වැඩි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන එකට එකක් එකතු වෙලා තමයි දෙක වෙලා තියෙන්නේ. එකට එකතු වෙලා තමයි තුන වෙලා තියෙන්නේ. හින්දා මම මෙතන ඒක රටාවක් වගේ හින්දා මෙතන මම ලියන්න x සමාන x plus 1 කියලා දාලා බ්‍රැකට් එක වහලා මෙතන මම ආයෙ curly බ්‍රැකට් එකක් දාලා මේක ස්කෝප් එක ඕන කරනවා. එහෙනම් මේ ෆන්ක්ෂන් එක මෙතන ඕන කරනවා. ඉතින් මට දැන් ඕන අපේ පළවෙනි ලයිට් එක පත් වෙනවා කියන වගේම ඒකම 6 වෙනි ලයිට් එකට ඕන ගන්න ලියන්න. ඉතින් මම මෙතන ලියනවා ඒක මෙතන digital write අපේ කී වෙනි එකද පළවෙනි පින් එක. ඒක මම මෙතන සමාන කර x මම මෙතන ගන්න බ්‍රැකට් එක දාලා x ඒක 6 වෙන්න කියලා. ඊට පස්සේ මම මෙතන delay එකක් දෙන්නම්. මම කියන මේක ඔෆ් වෙන කියලා. x කියන දුන්න එක ලෝ වෙන්න.
අපි දැන් මෙතන ලියලා තියෙන්නේ මෙන්න මේ x කියන එක මෙතෙන් ඩැවිල චෙක් කරනවා 7ට වඩා කුඩායි කියලා කුඩා නම් මෙතනට ආයෙ එකතුවක් වෙලා මේ මේක මේ විදිහටම x කෝඩ් වෙනවා ඉතින් අපේ පළවෙනි ලයිට් එක පත් වෙනවා ඊට පස්සේ මෙන්න මෙච්චර කාලයක් ඉන්නවා ඒක ලෝ වෙනවා ඊට පස්සේ මෙන්න මේ x කියන ගායි මෙතනට ආවෙන් පස්සේ ඒකට එකක් එකතු වෙනවා එකතු වුණාන් පස්සේ ආයෙ මෙතනට ආව මේක දෙක වෙනවා ඒ කියන්නේ අපි මෙන්න මෙතනට එන්නේ ඊට පස්සේ දෙක වුණාන් පස්සේ ආයෙ මෙන්න මේ වගේ කාලයක් ඉන්නවා ආයෙ එක ලෝ වෙනවා ඊපස් ආයෙ මේක මෙතනට යනවා මෙතන ගියාන් පස්සේ ආයෙ x ටික එකක් එකතු වෙනවා එතකොට 3 වෙනවා එතකොට මෙන්න මේ කියන මෙන්න මෙතනට තමයි දැන් අපි ප්‍රෝග්‍රෑම් එකේ ඉන්නේ ඊට පස්සේ 3 වෙනවා ඊට පස්සේ මෙන්න මෙච්චර කාලයක් ඉන්නවා ආයෙ මේක ලෝ වෙනවා ඔය විදිහට මේක 4 5 6 කියලා යනවා 6 වෙනි පින් එකක් ගිහිල්ලා ආවෙන් පස්සේ මෙතනට ආයෙනවා 6 විදිහට x සමානයි 6 වෙලා අයලා ආවෙන් පස්සේ x එකක් එකතු කරනවා 7 වෙනවා ඊට පස්සේ ආ මෙතනින් චෙක් කරනවා 7 7ට වඩා කුඩා ඇති මෙහෙම නැහැ එහෙම නොවන නිසා මෙන්න මේ බ්‍රැකට් එකෙන් මේ for loop එක මෙහෙම එළියට එනවා ඊට පස්සේ අපි ඒක අනිත් පැත්ත ලියනවා ඉතින් දැන් අපි මෙච්චර වෙලා මේ ප්‍රෝග්‍රෑම් එක මෙතන ලියලා තියෙන මෙච්චර වෙලා මෙන්න මෙන්න මේ ටික තමයි අපි මේ ලියලා තියෙන්නේ. අපි දැන් ලියන්නුනේ මේකේ දැන් මේක පැත්තක් පත් වුණානේ මේ අනිත් පැත්තට පත් වුණේ එක තමයි මෙන්න මෙතන ඉඳන් පල්ලයට දැන් අපි ලියන්න ඕන. ඉතින් මම ඒක මෙතන බ්‍රැකට් එකෙන් පස්සේ ආයි ෆෝ ලූප් එකක් දාන්න. මෙතන මම වේරියබල් එකක් ක්‍රියේට් කරන්න මෙහෙම. අනිදි මම ඒක y කියලා ගන්නවා. y කියලා නම් y සමාන කරන්න අපි මේක පටන් ගන්න තැනට. එහෙනම් මේක පටන් ගන්න පස්සෙනි පින් එක මෙන්න මෙතනින් තමයි පටන් ගන්න. මෙන්න මම මෙතන පහ කියලා දාන්න. ඊට පස්සේ අපි බලන්න ඕන y කියන එක විශාලයි එකට වඩා. එකට වඩා වෙනකන් කියද. ඒක දාන්න එහෙම y කියද අඩු වෙන්න ඕනේ. වල පේනවා ඇති මෙතන. 5 න් එකක් අඩු වෙන 4 වුණා. 4 න් එකක් අඩු වෙලා 3 වෙනවා. 3 න් එකක් අඩු වෙලා 2 වෙනවා. ඉතින් එහෙනම් මෙතන අපි ලියන්න ඕන y වලින් අඩු වෙන්න ඕනේ එක ගාන කියලා. y සමානයි y එන එතන ස්කෝප් එක ගන්න කර්ලි බ්‍රැකට් එක දාලා අපි දැන් මෙතන මෙන්න ඕන ෆන්ක්ෂන් එක ලියලා තියෙනවා. දැන් මම මෙන්න මේකම කොපියක් ගන්නම්. මම මෙතනට මෙන්න මේ විදිහට පේස්ට් කරලා මෙන්න මෙතන අපේ වැලියු එක මම වෙනස් කරනවා. අපි ගත්තේ y නේ. එහෙනම් මෙතන y කියලා දාන්න. මෙතන කියලා තියෙන්නේ y කියන සංඛ්‍යාව 5යි. 5යි නම් මෙන්න මේ පළවෙනි එකපත් වෙනවා. මේ පළවෙනි පස්වෙනි වල් දෙකපත් වෙනවා. මෙච්චර කාලයක් ඉන්නවා ඕෆ් වෙනවා. ඊට පස්සේ මෙතන එකක් අඩුනවා y වලින් එකක් අඩුනවා 4යි අපේ 4 වෙනි එක තියෙනවා 4 වෙනි එක අඩු වෙනවා 4 වෙනි එකකින් එකක් අඩුනවා ඊට 3 2 මේ විදිහට යනවා මේ විදිහට මේක සර්කල් එක ඔය විදිහට යනවා ඊට පස්සේ මෙතනින් ආයෙ දෙනවා ආයෙ මෙතනට යනවා දැන් මේ ලූප් ෆන්ක්ෂන් එක යන මේක විතරම x කෝඩ් වෙනවා ඉතින් අපි දැන් මේ ලියලා තියෙන්නේ මෙන්න මෙච්චරක් මේ අපි පළවෙනි ප්‍රෝග්‍රෑම් එක ලියපු මෙන්න මෙච්චරක් අපි මේ ලියපු දේවල් ටික මෙන්න මේ වගේ for loop එකෙන් දාලා පොඩියට ලියලා තියෙනවා. මේ වගේ පොඩි ප්‍රමාණයක් ඇතුළත නම් අපි මේක ලියලා තියෙනවා. ඉතින් මෙතන මම තව දෙයක් කියලා දෙන්නම්. අපිට මෙන්න මෙහෙම දාන්නත් පුළුවන්. මෙන්න මේ x සමාන x + 1 කියන එක අපිට දාන්න පුළුවන්. x + + කියලා. මෙහෙම දාන්නත් පුළුවන්. ඒ කියලා තියෙන්නේ x සමාන x + 1. ඒ වගේම මෙතන y සමාන y - 1 කියන එක අපිට දාන්න පුළුවන්. y - y minus කියලා. කියන්නේ y සමානයි y ඍණ 1 කියන එක මේක දාන්න පුළුවන්. හරි, අපි දැන් මේ කෝඩ් එක වෙරිෆයි කරලා බලමු. හරි, කෝඩ් එකේ මොකුත් ප්‍රශ්නයක් නැහැ. අපි for loop එක ලියලා තිනවා. හරි. එහෙනම් අපි දැන් එක අප්ලෝඩ් කරලා බලමු. දැන් ඔයාලට පේනවා ඇති අපේ ප්‍රෝග්‍රෑම් එක කියන්නේ for loop එක දාලා ලියපු ප්‍රෝග්‍රෑම් එකක් මේ විදිහට වැඩ ගන්නවා කියලා.
හරි අපි අද කතා කරේ නයිට් රයිඩර් කාර් එකේ LED pattern එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකට LED 6කට වඩා ඔයාලට දාලා නිර්මාණය කරන්න පුළුවන්. එහෙම නිර්මාණය කරොත් මටත් කමෙන්ට් එකක් දාන්න මම එහෙම නිර්මාණය කළා කියලා. ඉතින් පෝල් ලූප් එකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවනම් ඒත් කමෙන්ට් එකක් දාන්න පල්ලෑ මම ඒකට රිප්ලයි කරන්න. ඒ වගේම වේරියබල් එක ක්‍රියේට් කරන එකෙත් මොන හරි ප්‍රශ්නයක් තියෙනවනම් පල්ලෑ කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයා බලන වගේම අනිත් කට්ටියටත් බලන්න මේක ෂෙයා කරන්න ඒ වගේම ලයික් කරන්න කමෙන්ට් කරන්න. ඉතින් තාමත් මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න පහල තියෙන bell icon එක click කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.